තාරක මල්ලි. ඔව් අයියා කියන්න. බලපංකෝ බැනර් එකට ගහන්න සීයාගේ ෆොටෝ එකක් නෑනේ. අප්පා. වයසක මිනිස්සු නැති වුණාම ඕක තමයි ඉතින් ලෙඩේ. උඹ කෝකටත් අර කාමරේ තියෙන කබඩ් වගේ. ඒකේ ෆොටෝ ඇල්බම් වගේක් තියෙනවා මං දැක්කා. අනේ පොඩ්ඩක් බලපන් සීයාගේ ෆොටෝ එකක් තියෙනවා. හරි මං ටක් ගාලා ගිහලා බලන්න. ආ මේ ෆොටෝ එකක් තිබ්බොත් එහෙම හන්දි ස්ටුඩියෝ එකට ගිහිල්ලා බැනර් එකක් ගහගෙන වරින් ඈ. හරි මං ටක් ගාලා බලන්න අයියා. එහෙමවත් කරමු ඉතින් වෙන මොකද කරන්නේ? එතකොට රෑට කෑම? රෑට කෑම නම් අපි ෆ්‍රයිඩ් රයිස් උයන්න නේ බං හැදුවේ. ෆ්‍රයිඩ් රයිස් උයලා බේරෙන්න බෑ බං අපේ නෑදෑයොත් එක්ක. ඔන්න ඔය කොසි බතු දීලා දාපන්. නම් මකුඩ. අයියා වැඩේ හරි. බැනර් එක ගහලා ගහලාම දැම්මා. බැනර් එක ගැහුවද උඹ? ඔව්. අට්ටේ යා මං බලන්න යන්. මේ හදිසියේ කොහෙන්ද බං කොස් හොයන්නේ? කොස් ඕනේ නෑ බං බත් විතරක් හරි හොයලා දාමු බං. උන්ට හොයාගෙන කන්න. වැඩි පෙන්නන්න දෙන්න. අර තියෙන වැඩේ ගිනි ගින්දරට කරලා තියෙන්නේ. මොකක්ද අර කරලා තියෙන්නේ? ෆොටෝ එකක් හෙව්වා හෙව්වා තිබ්බේ නෑ අයියා.